Hello guys, කොහොමද ඉතින් ඔයාලට? ඉතින් අද මං ඔයගොල්ලන් ගෙනාවේ තවත් මාළු ගැන අලුත්ම වීඩියෝ එකක්. හරි ඉතින් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. හරි ඉතින් මම අලුත් අමුත්තෙක් ගෙනාවා. මෙන්න මෙයා. එයා ඔය ඉන්නේ මලාවියෙක්. මං මලාවියෙක් ගෙනාවා. හරි. එකෙක් ගෙනාවේ දෙන්නෙක් නෙමෙයි. පේන කහ පාට එකෙක් තමා ගෙනාවේ. එතකොට මේ බෝතලේ ඉඳපු අය ටික මෙන්න මේකට දැම්මා ආපහු. ඔය ඉන්නවා ඒකේ අය. හරි. එතන ඉන්න අපේ මලාවියා. ටැංකියක් තස්කර එකත් එක්ක. තව මෙතන තිබ්බ බාල්දිය මං මාළු ඔක්කොම ටික මේ අයින් කරා. මේ ඊට පස්සේ ඒකේ තිබ්බ පැලයක් එහෙම මේකට දැම්මා එක පැලයක්. ෆයිටර් ඉන්න අතන අනිත් පැලේ අන්න අර අතන පොන්ඩ් එකට දැම්මා. අන්න අතන පොන්ඩ් එකට. මේ ගහ පිටින්. හරි ඉතින් මගේ සබ්ස්ක්‍රයිබ් 170ට ආසන්නව තියෙනවා. මට ගොඩක් සතුටුයි. හරි ඉතින් මම අදට මේ වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම්. ඔයාලා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා යන්න අමතක කරන්නත් එපා. හරි ඉතින් තවත් දවසක තවත් අලුත් මාළුන්ගේ වීඩියෝ එකකින් හමු වෙමු.